අඳුරේ අතපත ගගා යන ගමනක් නෙවෙයි. ඒක තමයි මෙච්චර කල් ඔයාලට සිද්ධ වෙච්ච දේ. අපි යන්නේ වෙනස් ක්‍රමවේදයකට. මානසික පීඩනයෙන් අසතුටින් ජීවත් වෙන්න. අද අපේ රට මේ තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඔයාලා ඔය ඉන්න තත්ත්වයෙන් මුදවලා ගන්න එක. එයාලා හරියට මේ ජිල් බෝල හොදි වගේ. කිසිම රහකට නැහැ. වෙනස් කරන්නම බෑ. ඔයා නොදැනුවත්වම මේ කෝස් එක ඉවර වෙද්දී ඔයයි තත්ත්වයටපත් වෙලා ඉවරයි. මම මේ දේවල් කියලා දීලා ඔයාලගෙන් කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මේ කරන්නේ විශ්වයෙන් මට දීපු වගකීමක් ලොකු බලයක් විදිහට මට ක්‍රියාත්මක වෙනවා. අනාගතේ තවත් ප්‍රබල විදිහට ලැබෙන්න ගන්නවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. මගේ අද වීඩියෝ එකෙන් ඔයාලට මම අපේ Unlimited You ගමන ගැන පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න කියලා හිතුවා. මොකද අපි මේ යන ගමන අඳුරේ අතපත ගගා යන ගමනක් නෙවෙයි. පැහැදිලි අවබෝධයකින් නිවැරදි ඉලක්කයකට යම්කිසි ක්‍රමවේදයකට යන ගමනක් කියලා ඔයාලට පැහැදිලි කරලා දෙන එකෙන් ඔයාලගේ මනස මේකට සූදානම් කරගන්න පුළුවන් වෙනවා වගේම අපි මේ යන ගමන ගැන විශ්වාසයකුත් ගොඩනගෙනවා. ගොඩක් දෙනෙක් ළඟ තියෙන වැරදි මතයක් තමයි මේ law of attraction කියලා කියන්නේ කවුරු හරි කියන දෙයක් අදහගෙන ඉඳලා හිත ඒක ඇප්ලයි කරලා අනිද්දා එකෙන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රමවේදයක් හරි මැජික් එකක් හරි කියලා හිතන එක. එහෙම කරලා මේකේ ප්‍රතිඵල නැති වුණාම මේක බොරුවක්, මේක මිත්‍යාවක්, මේක වැඩ කරන්නේ නැහැ කියලා පැත්තකට දාන්න තමයි පුරුදු වෙලා හිටියේ. ඒක තමයි මෙච්චර කල් ඔයාලට සිද්ධ වෙච්ච දේ. හැබැයි අපේ මේ Unlimited You ගමන වෙනස්. අපි යන්නේ වෙනස් ක්‍රමවේදයකට. මම අපේ මේ unlimitedyou.lk YouTube channel එකේ අරමුණ ආයිත් ඔයාලට මතක් කරන්න. අද ඔයා ඔය ඉන්න තත්ත්වයට අපේ රට වැටිලා තියෙන තත්ත්වයට එකම හේතුව අපේ ශ්‍රී ලංකාවේ මිනිස්සුන්ගේ හිතන විදිහ වැරද්දක් මිසක් වෙන කිසිම හේතුවක් නෙවෙයි. ඉතින් පහුගිය කාලේ පුරාවටම අපි වපුරපු බීජවල ඵල තමයි අපි දැන් නෙලමින් ඉන්නේ. ඒක නිසා තමයි අද ඔයා ඔය ආර්ථික අපහසුතාවල, ප්‍රශ්නවල, ණයවල හිර වෙලා මානසික පීඩනයෙන් අසතුටින් ජීවත් වෙන්නේ. ඉතින් අපේ මේ ශ්‍රී ලංකාවේ වැඩි දෙනෙක් ඒ කොටසට අයිති නිසා තමයි අද අපේ රට මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. ඉතින් මේ තත්ත්වයටපත් වෙන්න බලපාලා තියෙන මූලික හේතු ටික මම ඔයාලට මගේ මුල් වීඩියෝස් වලින් පැහැදිලි කරලා දුන්නා. ඉතින් මගේ ප්‍රධාන අරමුණ තමයි ඔයාලට law of attraction ගැන හරියට කියලා දීලා ඒ මාර්ගයෙන් ඔයාලා හිතන විදිය වෙනස් කරලා ඔයාලා ඔය ඉන්න තත්ත්වයෙන් මුදවලා ගන්න එක. ඉතින් දවසට එක පුද්ගලයා ගන්න හැරි වෙනස් වෙනකොට කාලයක් යද්දී මේකේ ලොකු වෙනසක් වෙනවා. ඒක මං දැඩිව විශ්වාස කරනවා. ඉතින් මගේ මූලික අරමුණ වෙන්නේ අපේ රටේ මිනිස්සුන්ගෙන් 160ක් මේ හිතන විදිය වෙනස් කරවන්න. එතකොට ඒ ඉතිරි 140න් 130ක් ඔටෝ මේ හිතන විදිය වෙනස් කරගත්ත 160 පස්සේ එන්න ගන්නවා. හැබැයි තව 110ක් විතර ඉතුරු වෙනවා වෙනස් කරන්නම බෑ. එයාලා හරියට මේ ජිල් බෝල හොදි වගේ. කිසිම රහකට නැහැ. වෙනස් කරන්නම බෑ. ඔයාලා අහලා තියෙනවනේ මේ ජිල් බෝල හොදි ගැන. ජිල් බෝල දාලා හොද්දක් හැදුවොත් කිසිම රහක් නැහැනේ. අන්න ඒ වගේ. ඉතින් අපිට ඒ ගැන කනගාටු වෙන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒ 110න් අපිට කිසිම බලපෑමක් නැහැ. ඔයාලගේ තවත් වැරදි මතයක් තියෙන්න පුළුවන්. මේ කෝස් එකේ කියලා දෙන දේවල් ටික ඉගෙනගෙන ඉවර වෙලා ඊට පස්සේ ඔයාලගේ ලයිෆ් එකට මේ law of attraction apply කරනවා කියලා. ඒක නිසා තමයි ගොඩක් අය මේ ගැන දැනගන්න හදිස්සි වෙලා තියෙන්නේ. මේක එහෙම නෙවෙයි. මේක මේ ඔයාව පියවරෙන් පියවර ඒ තත්වයට පත් කරන ක්‍රමවේදයක් තමයි මේ වෙන්නේ. ඔයා මේ channel එකේ තියෙන වීඩියෝස් ටික එක දිගට follow කරලා මම කියලා දෙන දේවල් හරියට කරනවා නම් ඔයා නොදැනුවත්වම මේ කෝස් එක ඉවර වෙද්දී ඔයායි තත්ත්වයටපත් වෙලා ඉවරයි. ඉතින් ඒක නිසා ඔයා විශේෂයෙන් මේකට පරිබාහිරව කරන්න කිසිම දෙයක් නැහැ. හරි, එහෙනම් අපි මේ තාක් ආපු ගමන ගැන හැරලා බැලුවොත් එහෙම මම මේ වෙනකොට අපේ channel එකේ දිග වීඩියෝස් 9ක් දාලා තියෙනවා. ඒ දාපු මුල් වීඩියෝස් වලින් මම plan කරේ ඔයාලගේ මනස මේ ගමන සඳහා සූදානම් කරන්න. ඊට පස්සේ මම අවසානයේට දාපු වීඩියෝ දෙකෙන් ඔයාලට law of attraction කියන්නේ මොකක්ද සහ ධනාත්මක චින්තනය කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරලා දුන්නා. අපි මේ යන ගමන අදියර 24කට මම බෙදලා වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ phases 24ක්. ඒ එක එක අදියරට අදාළ වෙනස් මාතෘකා තියෙනවා. ඒ මාතෘකාවලට අනුව තමයි මම මේ වීඩියෝස් ඔයාලට අරගෙන එන්නේ.
ඔයාලගේ මනස ක්‍රමානුකූලව වෙනස් කරන්න ඕන විදිහට තමයි මේ අදියරවල් ටික පෙළගස්සලා තියෙන්නේ. මම අද ඔයාලට ඒ අදියරවල් ටික ගැන, ඒ ෆේසස් ටික ගැන අදහසක් දෙන්න. එතකොට ඔයාලා මේ යන ගමන ගැන නිවැරදි අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. දැනට මම ඒ අදියර 24න් පළවෙනි අදියර 12 ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ. ඒ අදියර 12 සම්පූර්ණ වුණාට පස්සේ ඊළඟ අදියර 12 ගැන මම ඔයාලට පැහැදිලි කරනවා. අපි මේ වෙනකොට ඉන්නේ අපේ පළවෙනි අදියරේ. ෆේස් 1 එකේ. මේ පළවෙනි අදියර මාතෘකා 20කින් සමන්විතයි. එතකොට අද මේ වීඩියෝ එකත් එක්ක අපි මාතෘකා 10ක් කතා කරලා ඉවරයි. එතකොට පළවෙනි ෆේස් එක සම්පූර්ණ කරන්න අපිට කතා කරන්න තියෙන තව මාතෘකා 10ක් විතරයි. එහෙනම් ඒ අදියර 12 පෙළ ගැස්සෙන්නේ මෙන්න මේ විදිහට. පළවෙනි අදියර ෆේස් 1 එක ඔයාලා මේ දැන් ඉන්න අදියර ඒක තමයි අත්තිවාරම්. මේකෙන් තමයි මූලික අවබෝධය ලැබලා දෙන්නේ ඔයාලට. ඔයාලගේ මනස අවදි වෙන්නේ මේ අදියරේ. දෙවන අදියර තමයි ෆේස් 2 එක මනස සහ ක්‍රියාකාරීත්වය. තුන්වෙනි අදියර ෆේස් 3 මනස පිරිසිදු කිරීම සහ සුවපත් කිරීම. ඊළඟට හතරවෙනි අදියර වෙන්නේ ෆේස් 4 එක යටි සිතට විදාන දීම. මේ තමයි මම මගේ දෙවෙනි වීඩියෝ එකේ ඔයාලට සඳහන් කරපු law of attraction apply කරන්න අවශ්‍ය වෙන tools ටික. පස්වෙනි අදියර වෙන්නේ ඒ කියන්නේ ෆේස් 5 එක කම්පන ශක්තිය සහ හැඟීම්. අපි ඉංග්‍රීසියෙන් කියන vibration and emotions කියලා. ඊළඟට 6 වෙනි අදියර ෆේස් 6 එක විශ්වාසය සහ අතහැරීම. ඊළඟට අපේ 7 වෙනි අදියර වෙන්නේ ෆේස් 7 එක අනන්‍යතාවය වෙනස් කිරීම. ඊළඟට 8 වෙනි අදියර ෆේස් 8 එක විශේෂිත අරමුණු. ඊළඟට 9 වෙනි අදියර ෆේස් 9 එක දිනචර්යාව සහ ජීවන රටාව. 10 වෙනි අදියර ෆේස් 10 මේකෙන් අපි ප්‍රායෝගික අභ්‍යාස ටිකක් කරනවා. ප්‍රැක්ටිකල් ටිකක් කරනවා. ඊළඟට 11 වෙනි අදියර ෆේස් 11 එක. මේකෙදි අපි බලාපොරොත්තු වෙන්නේ අපිට ඇති වෙලා තියෙන ගැටලු විසඳන්න. ඊළඟට 12 වෙනි අදියර ෆේස් 12 එක. මේකෙන් අපි බලාපොරොත්තු වෙනවා අධ්‍යාපනයට සහ මතක ශක්තිය වර්ධනය කරගන්න කොහොමද law of attraction උදව් වෙන්නේ කියන එක ගැන. හරි එහෙනම් මම මේ මුලින් කිව්වා වගේ මේ මම සඳහන් කරේ පළවෙනි අදියර 12 ගැන විතරයි. මට හොඳටම විශ්වාසයි මේ අදියර 12 සම්පූර්ණ වෙද්දිම ඔයාලගේ මනසින් සෑහෙන උසස් තත්වයකට පත් වෙලා තියෙනවා කියන එක ගැන. ඉතින් මම මේ එක එක අදියරවල් වලට අදාළ මාතෘකා ඔස්සේ ඔයගොල්ලෝ පියවරෙන් පියවර ක්‍රමවත්ව මේ ගමන කරගෙන යනවා. ඒකයි මම මුලින්ම කිව්වේ මේ ගමන අපි නිකන් අඳුරේ අතපත ගගා යන ගමනක් නෙවෙයි. පැහැදිලි අවබෝධයකින් නිවැරදි ඉලක්කයකට ක්‍රමවත්ව යන ගමනක් තමයි අපි මේ යන්නේ. ඒත් එක්කම අපි අපේ ෂෝට්ස් වීඩියෝස් වලින් ඉදිරියේදී මම ප්ලෑන් කරලා තියෙනවා මගේ ලයිෆ් එක චේන්ජ් කරපු පොත් ගැන පියවරෙන් පියවර ඔයාලට කියලා දෙන්න. ඒකේ ආරම්භයක් විදිහට තමයි මම මගේ අන්තිම වීඩියෝ එකේ කිව්වා වගේ The Master Key System කියන බිල් ගේට්ස් බිලියනපති කරපු ඒ රහස් පොත ගැන මුලින්ම ඔයාලට කියලා දෙන්න අදහස් කරේ. ඒක මම ෂෝට්ස් වීඩියෝස් වලින් ප්ලෑන් කරලා තියෙන්නේ ඔයාලා ඔයාගේ ලයිෆ් එකේ කාර්යබහුල නිසා ඔයාලා උදේ හවස රැකියාවල් වලට යන්නේන ගමන් හරි දවසට විනාඩි 2-3ක් හරි වියදම් කරලා මේක අහන්න සලස්වන්න. අනිත් එක තමයි එතකොට මේක අපේ දිග වීඩියෝස් එක්ක පටල ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දිග වීඩියෝස් වලින් ඕගොල්ලෝ law of attraction ඉගෙන ගන්න ගමන් මේ ෂෝට්ස් වීඩියෝස් වලින් පොත්වල තියෙන දැනුම ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. හරි එහෙනම් මම මේ දාන වීඩියෝස් මුලින්ම ෆලෝ කරන්න. ඒකේ කියලා දෙන දේවල් කරන්න. අවසාන වශයෙන් මම ඔයාලට මේ දේ කියනවා. මම දන්න සියලුම දේ කිසිම දෙයක් හංගන්න නැතුව මම ඔයාලට කියලා දෙනවා. මම මේ දේවල් කියලා දීලා ඔයාලගෙන් කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මේ කරන්නේ විශ්වයෙන් මට දීපු වගකීමක් කියලා තමයි මම සලකන්නේ. ඒක නිසා විශ්වයෙන් මාව නියම වේලාවට අවශ්‍ය තැනට අරගෙන යනවා. මම මේ දේත් විශේෂයෙන් කියන්න ඕන ඒ ගමනට ඔයාලගේ හදවතින් මට කරන ස්තුති කිරීම ලොකු බලයක් විදිහට මට ක්‍රියාත්මක වෙනවා. ඒකේ ප්‍රතිඵල අනාගතේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මොකද මේ law of attraction කියන්නේ ඔයාටයි මටයි අපි දෙගොල්ලන්ටම එකම විදිහට ක්‍රියාත්මක වෙන নিরপেক্ষ විද්‍යාවක් කියලා මම මගේ කලින් වීඩියෝ එක ඔයාලට පැහැදිලි කරලා දුන්නා. ඒක නිසා මම මේ සද්භාවයෙන් කරන දෙයට ප්‍රතිඵල මට දැනටත් ලැබීමෙන් පවතිනවා. අනාගතේ තවත් ප්‍රබල විදිහට ලැබෙන්න ගන්නවා. හැබැයි මම ඔයාලගෙන් එක ඉල්ලීමක් කරනවා. මම මේ යන්නේ අපේ මේ මුළු ශ්‍රී ලංකාවෙම ඉන්න මිනිස්සුන්ගේ හිතන විදිහ වෙනස් කරලා ඒගොල්ලන්ගේ ජීවිත යහපත් කරන්න ඕන කියන
ලොකු ඒම් එකකට නිසා මට ඒක තනියම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඉතින් ඒකට ඔයාලගේ සහයෝගය අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා දන්න තව එක්කෙනෙකුට හරි මේ ගැන කියලා දෙන්න. තව එක්කෙනෙක් හරි මේ ට්‍රැක් එකට දාන්න. තමන් වෙනස් වෙන ගමන් තව එක්කෙනෙක් හරි වෙනස් කරනවා කියන්නේ එතකොට එතනම දෙන්නෙක් වෙනස් වෙලා. එතකොට අනිවාර්යයෙන්ම ඒකේ ධනාත්මක ප්‍රතිඵල ඔයාට ලැබෙන්න ගන්නවා. ඉතින් අන්නේ විදිහට තමයි අපි මේ මුළු සමාජය වෙනස් කරන්න පුළුවන් ශක්තිය අපිට ලැබෙන්නේ. ඉතින් අනාගතයේ දවසක ඔයාලටත් ඔයාලගේ හදවතින්ම සතුටු වෙන්න පුළුවන් ඔයාලත් මේ උතුම් ක්‍රියාවට සම්බන්ධ වුණා කියන එක ගැන. එහෙනම් ඊළඟට දිගටම තියෙන්නේ අපිට මේ સિદ્ધාන්ත ටික ඉගෙන ගන්න. එහෙනම් අපි පියවරින් පියවර ඉදිරියටම යමු. ඒත් එක්කම මම මතක් කරනවා ඔයාලා තාමත් අපේ WhatsApp group එකට හරි channel එකට හරි සම්බන්ධ වෙලා නැත්නම් අද මේ දෙකෙන් එකකට join වෙන්න කියලා. මොකද විශේෂයෙන්ම මං ඉදිරියේදී මං අර මුලින් කියපු master key system කියන පොත ඔයාලට කියලා දෙද්දී ඒකට අවශ්‍ය සමහර උපදෙස් දෙන්න අවශ්‍ය වුණොත් එහෙම මට මේ WhatsApp group හරහා තමයි ඔයාලව දැනුවත් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැනටමත් අපේ පළවෙනි WhatsApp group එක fill වෙලා ඉවරයි. ඒ නිසා ඔයාලා වෙනුවෙන් මම දෙවෙනි WhatsApp group එකත් create කරලා තියෙනවා. ඒකටත් ඇත්තටම දැන් ශීඝ්‍රයෙන් අපේ සමාජිකයෝ එකතු වෙමින් පවතිනවා. ඒක නිසා මම ඔයාලට ආයෙත් මතක් කරනවා ඔයා දැම්ම අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි join වෙන්න. මේ දෙකේ links මම පහළ comment section එකේ mention කරලා තියෙනවා. අද 2026 ජූනි 23 වෙනිදා. තව හරියටම දවස් 3610කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක